ඔබ දින 30ක් පුරා ට්‍රැක්ටර් පදින එක නැවැත්තුවහොත් ඔබේ ශරීරයට කුමක් සිදු වේද? එක්වන දිනය ඔබේ ඩෝපමින් ග්‍රාහක ඩෝපමින් රිසෙප්ටර්ස් දැඩි ලෙස ක්‍රියා කරයි. ඔබේ මොළය එම පුරුදු සතුට සොයන බැවින් ඔබට දැඩි නොසන්සුන් බවක් සහ කෝපයක් දැනෙනු ඇත. හත්වන දිනය ටෙස්ටොස්ටිරෝන් හෝමෝන මට්ටම ඉහළ යයි. පරීක්ෂණවලට අනුව සතියක් පමණ ගතවන විට එහි උපරිම වර්ධනයක් පෙන්නුම් කරයි. ඔබට දැඩි කායික ශක්තියක් දැනෙනු ඇත. ව්‍යායාම කිරීම හෝ පොත් කියවීම වැනි පෙරදී කම්මැලි යැයි හැඟුණු දේවල් නැවතත් තෘප්තිමත් දේවල් ලෙස දැනෙන්නට පටන් ගනී. තව හතරවන දිනය. මොළයේ පවතින මන්දගාමී බව බ්‍රේන් ෆොග් නැති වී යයි. ඔබේ මොළයේ පෙරමුණු කොටස ප්‍රීෆ්‍රොන්ටල් කෝටෙක්ස් මගින් ඔබේ ප්‍රාථමික හැඟීම් පාලනය කිරීමට පටන් ගනී. අවධානය යොමු කිරීමේ හැකියාව දියුණු වේ. 21වන දිනය. සමාජයේ ඉදිරියේ ඇතිවන බිය සහ චකිතය සෝෂල් ඇන්සයිටි පහව යයි. ඔබ තව දුරටත් ජීවිතය දෙස බලා සිටින්නෙකු නොව ක්‍රියාශීලී සමාජිකයෙකු බවට පත්වෙයි. ආත්ම විශ්වාසය ඔබේ සාමාන්‍ය ස්වභාවය බවට පත්වනු ඇත. 30වන දිනය නව ආරම්භය. ඔබේ ඩෝපමින් පද්ධතිය යථා තත්ත්වයට පත් ඇත. ඔබට අවශ්‍ය ජීවිතය ගොඩනගා ගන්නට අවශ්‍ය මානසික පැහැදිලිකම දැන් ඔබට ලැබී ඇත. මේ අදහස් කරන්නේ ඔබේ ජීව විද්‍යාවේ පාලනය නැවත ඔබේ අතට ගැනීමයි. ඔබේ මනස යළි දිනා ගන්න. අවධානයෙන් සිටින්න.